ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. අද දවසේ පුවත් ගැන පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 7 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම මලින්ද තිරිමාන්න. මම පුබුදු රත්නායක සුපුරුදු පරිදි මුලින්ම ප්‍රධාන පුවත් සිරස්තල. රජය අලුත්ගම සහ බේරුවල සිද්ධිය ජාත්‍යන්තරයට පැහැදිලි කරයි. පානදුරේ රෙදිපිලි වෙළඳසැලක් ගින්නෙන් විනාශ වේ. අන්තර් විශ්වවිද්‍යාලයේ හිටපු කැඳවුම්කරු ඇතුළු තිදෙනෙකු අත් අඩංගුවට. ඉතාලි කණ්ඩායම පරාජය කළ කොස්ටා රිකාව පාපන්දු ලෝක කුසලානයේ අවසන් කණ්ඩායම් 16 අතරට. බදුල දිස්ත්‍රික් සංවර්ධන කමිටු රැස්වීම අද පැවැතුනේ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන්. එදී ඌවපළත් අධ්‍යාපනය සෞඛ්‍ය මහාමාර්ග ඇතුළු ක්ෂේත්‍ර කිහිපයක් පිළිබඳ අවධානය යොමු වුණා. අද පෙරවරුවේ බදුල්ල තැපැල් සංකීර්ණ ශ්‍රවණාගාරයේදී පැවති බදුල්ල දිස්ත්‍රික් සංවර්ධන කමිටු රැස්වීමට මැති ඇමතිවරු නිලධාරීන් ඇතුළු විශාල පිරිසක් සහභාගී වී සිටියා. බදුල්ල දිස්ත්‍රික්කය තුළ මෙතෙක් ක්‍රියාත්මක කර ඇති සංවර්ධන ව්‍යාපෘතිවල ප්‍රගතිය සහ ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට නියමිත ව්‍යාපෘති පිළිබඳව මෙහිදී දීර්ඝ වශයෙන් සාකච්ඡා වුණා. ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළේ පරිසර සහ කෘෂිකර්ම අමාත්‍යාංශවල අනුමැතියකින් තොරව දිස්ත්‍රික්කයේ කුඹුරු ඉඩම් ගොඩ කිරීමට කිසිවෙකුටත් ඉඩ නොදෙන ලෙසයි. ලංකාවෙන් බැලුවත් 96.5ක ගෙවල් වලට විදුලිය තියෙනවාද? මෙහි 92ක් තියෙනවා. එතකොට මේ ඊළඟ ඉලක්කය වෙන්නේ ජලය සපයන එක. බීමට ජලය. ඉතින් ඒක පේදුරු තුඩුවේ ඉඳලා දෙවුන්දර තුඩුවට දක්වා වූ සියලුම ගම්මානවල මේ නිවාසවලට ජලය සැපීමේ වැඩපිළිවෙලක් අපි අනිවාර්යයෙන්ම 2018 වෙනකොට මේක විසඳ ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අධ්‍යාපනයේ මට්ටමින් අපි පියතුමා කිව්වා වගේ අපි බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රදේශයේ දරුවන්ට විශේෂ අධ්‍යාපන ක්‍රමවේදයක් හදලා හැකි තාක් දුරට උසස් අධ්‍යාපනය ලබා දෙන්නටත් රැකියාවන් වලට අවශ්‍ය වෙන ආකාරයට උන්ගේ දාත හුරු කරන්නත් අවශ්‍ය වැඩපිළිවෙල සකස් කරන්න. ඉතින් මොකද අපි විශේෂ අවධානයක් යොමු කරා මේ වගේ පළාත් වලට මෙවා පසුබෑමකට ලක් වෙච්ච ප්‍රදේශ වශයෙන් අපි සැලකුණු නිසා. මෙහිදී වැඩිදුරටත් අදහස් දක්වූ ජනාධිපතිවරයා සෞඛ්‍ය සේවය මං ඉතින් කියන්න යන්නේ නැහැ. හිටපු සෞඛ්‍ය අමාත්‍යතුමා ඒ සේවයේ ඉතාමත්ම ඉහළ මට්ටමින් පළාතේ බලාගෙන තියෙනවා. බදුල්ලෙන් තමයි අපේ පැතිවලත් ඔක්කොම සෞඛ්‍ය සේවය අපේ අයටත් ලබා දෙන්න පියවර අරගෙන තියෙන්නේ. ඒ ගැනත් එතුමාට ස්තුතිවන්ත වෙනවා. එන මැතිවරණයේ එලකොට ප්‍රශ්නයක් තියෙන්නේ එකම දේ මට බය තියෙන්නේ අපේ විලාප පෙර ඇමතුමාට කොරියාවේ ගිහිලා තමයි ඉල්ලන්න වෙන්නේ. ඒ ගැන නිමල් සිරිපාල ඇමතුමාගේ සන්තෝෂය ප්‍රකාශ කරනවා. පානදුර නගරයේ පිහිටි ප්‍රධාන පෙළේ රෙදිපිලි අලෙවි සැලක අද අලුවම ගින්නක් හටගත්තා. පොලිසිය පැවසුවේ ගින්නෙන් අදාළ රෙදිපිලි වෙළඳසැල සම්පූර්ණයෙන්ම විනාශ වී ඇති බවයි. දවසේ පුවත අද අලුවම 3ට පමණ මෙම ගින්න හටගෙන තිබුණා. මෙලෙස ගිනි ගැනීමට ලක්ව තිබුණේ පානදුර නෝ ලිමිට් රෙදිපිලි වෙළඳසැලයි. ගින්න මැඩපැවැත්වීම සඳහා පළමුවෙන්ම මෙම ස්ථානයට පැමිණියේ කළුතර නගර සභාවේ ඉරිණිවීමේ රතයි. පසුව දෙහිවල ගල්කිස සහ ජයවර්ධනපුර ගිනිනිවීමේ ඒකකවල නිලධාරීන්ද එම ස්ථානයට පැමිණ ගින්න මැඩපැවැත්වීමට උත්සාහ කළා. ගින්න සම්පූර්ණයෙන්ම උදෑසන වන විට මැඩපැවැත්වීමට හැකිවුවත් එවන විට ගොඩනැගිල්ල සම්පූර්ණයෙන්ම විනාශ වී තිබුණා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අජිත් රෝහණ මහතා පැවසුවේ ගින්න ඇතිවන විට අදාළ ගොඩනැගිල්ල තුළ සේවකයන් සිව් දෙනෙකු සහ වෙළඳසැලේ ආරක්ෂාව සඳහා ආරක්ෂක නිලධාරීන් දෙදෙනෙකු රැඳී සිට ඇති බවයි. මේ ගින්න සිදුවන අවස්ථාවේදී මෙම වෙළඳ මධ්‍යස්ථානයේ උඩුමහලක පුද්ගලයන් 4 දෙනෙකු නිදා සිට ඇති බවට ආරංචි වෙනවා. එම 4 දෙනාගෙන් එක් අයෙක් ප්‍රථමයෙන්ම සිවිලිමේ ඉහළින් ගින්නක් ඇතිවන බව දැක තිබෙනවා. ඉන්පසුව මේ සම්බන්ධයෙන් පොලිසියට දැනුම් දී තිබෙනවා. මේ අතර අධිකරණ අමාත්‍ය රවුෆා කිම් සහ රිජිනෝල්ඩ් කුරේයන අමාත්‍යවරුන් සිද්ධිය වූ ස්ථානයට පැමිණ නිරීක්ෂණය කළා.
මේ අතර ගින්න හටගත් වෙළඳසැල අද පෙරවරුවේ රජයේ රස පරීක්ෂකවරයාගේ නිරීක්ෂණයට ලක් වුණා. ඊයේ දිනේදී අදාළ රෙදිපිලි වෙළඳසැලේ විදුලි අලුත් වැඩියා කටයුත්තක් සිදු කර තිබෙනවා. පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී අජිත් රෝහණ මහතා පැවසුවේ ගින්නට හේතුව මෙතෙක් අනාවරණ වී නොමැති බවයි. කෙසේ වෙතත් මේ විමර්ශනය අවසන් වන තුරු මෙය කඩාකප්පල්කාරී ක්‍රියාවක්ද එසේත් නැත්නම් විදුලි පරිපථයේ දෝෂයකින් හෝ වෙනත් දෝෂයකින් සිදුවාක්ද යන්න නිගමනය කිරීමට හැකියාවක් නැහැ. ඒ වගේම මේ ගිනි ගැනීමත් සමගම යමාකාරයකින් Facebook ඒ වගේම අන්තර්ජාල අනිකුත් සමාජ වෙබ් අඩවි සහ SMS කෙටි පණිවිඩ සේවා ඔස්සේ විවිධ ආරංචි පැතිර යැවීමක් සමහර අන්තවාදීන් විසින් සිදු කරනු ලැබුවා. නමුත් අපි විශේෂයෙන්ම මේ රටේ සියලුම ජන කොටස් වලින් ඉල්ලා සිටිනවා මෙවැනි විවිධාකාරයේ වංචාකාරී ප්‍රෝඩාකාරී කුපිත කිරීමේ ආරංචි වලට නොරැවටෙන් ලෙස දවසේ පුවත අලුත්ගම සහ බේරුවල යන ප්‍රදේශවල පසුගිය දා ඇතුව ගැටුම්කාරී තත්ත්වයේ හේතුවෙන් රට ජාත්‍යන්තර හැමුවේ අපකීර්තියට පත්ව ඇති බව පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් පවසනවා. උන්වහන්සේ පෙන්වා දෙන්නේ අදාළ සිද්ධියේ සත්‍ය ජනතාව දන්නා බවයි. අද කොළඹ දී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් බොදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් මේ බව සඳහන් කළා. අපි කවුරුත් දන්නවා සාමයට ලැබී කිසිවෙක් අනුමත නොකරන පිළිකුල් සහගත සිද්ධි දාමයක් පහුගිය දිනවල බස්නාහිර පළාතේ අලුත්ගම බේරුවලාදී ප්‍රදේශවල ගොඩ නැගුණා. අද වෙනකොට මුළු රටම දැනගනිමින් ඉන්නවා ඇත්ත මොකක්ද කියලා. ජාත්‍යන්තරය හමුවේ දැඩි අපකීර්තියට පත් උනේ ඔබෙත් මගේත් ආදරණීය මාතෘභූමි පොලිස්පතිවරයා හැබෑ සිද්ධියට රටට කියද්දී රටේ අග්‍රාමාත්‍යවරයා වෙච්ච සිද්ධිය ඇත්තට එළියට දමද්දි ඒ ඇත්ත ලෝකෙට ගියේ නැහැ. හැබැයි හකීම් මෙමෙතිවරයා අපේ රටේ මාධ්‍ය මෙච්චර තියෙත් කෝටම පෙරාතුව BBC එක අරගෙන ගිහිල්ලා අල් ජසීර එකට ගෙනහිල්ලා තමන් උපන් මව්බිම නම් ඔය කියන හැටි ආදරේ තියෙන නම් ලෝකෙ හැමුවේ මව්බිම නිරුවත් කරන්නේ නැහැ. ඒ නිසා මේක පැහැදිලි ලෙස අවස්ථාවාදී මතු කර ගැනීම සඳහා එක එක පාර්ශවයන් දේශපාලන න්‍යාය පත්‍රයන් උඩට ගේන්න මේ අවාසනාවන්ත සිද්ධිය රස මසවුලක් කරගෙන එක එක විදිහට හැසිරීම ගැන අපි කනගාටු වෙනවා. මේ රැස්වීම කැඳවේ ශාසන ආරක්ෂක බල මණ්ඩලය, ඒ රැස්වීමට සිංහල රාවය, හෙළවුරුමේ අපේ ඇතම් හාමුදුරුවරු, ඒ වගේම අනෙක් තව බහුවිධ සංවිධාන ගණනාවක් මෙතෙන්ට මැදිහත් උනා. අපි කොයියම වෙලාවකවත් මේ ඇතිවෙච්ච තත්වය වැඩි දියුණු කරන්න ගිනි තියන්න උත්සාහ කළේ නේ. මිනිස්සු මේ ඇත්ත දන්නෝ. මේ යට අපි දන්නේ කවුරු ඉන්නවද කියලා. අලුත්ගම සහ බේරුවල ඇති වූ සිදුවීම් සම්බන්ධව ශ්‍රී ලංකා නියෝජිතයින් එක්සත් ජාතීන්ගේ ජිනීවා නුවර පිහිටි මානව හිමිකම් කොමිසමට කරුණු ඉදිරිපත් කර තිබෙනවා. පසුගියදා මානව හිමිකම් සැසි විවාදයේදී ජර්මනිය, නෝර්වේ සහ කැනඩාව අදාළ ප්‍රදේශවල හටගත් සිද්ධීන් සම්බන්ධයෙන් ප්‍රශ්න කර තිබුණා. ජිනීවා නුවර ජගත් මානව හිමිකම් කොමිසමේ ශ්‍රී ලංකා නියෝජ්‍ය නිත්‍ය නියෝජිත මනිෂා ගුණසේකර මහත්මිය විසින් මෙම ප්‍රකාශය නිකුත් කර ඇත්තේ පිළිතුරු දීමේ අයිති යටතේ. අදාළ ප්‍රකාශයේ හරහා අලුත්ගම සහ බේරුවල ඇති වූ සිද්ධි සහ ඒ සඳහා නීති බලධාරීන් ගෙන ඇති පියවරද දීර්ඝ වශයෙන් විස්තර කර තිබෙනවා. පසුගිය 16 වනදා ඇති වූ සිද්ධිවලදී වූ ජීවිත හානි මෙන්ම දෙපාර්ශ්වයේම දේපළවලට ඇති වූ හානි සංඛ්‍යාත්මකව පැහැදිලි කර තිබෙනවා. පොලිස්පතිවරයා විසින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ සහාය ඇතිව එම සිද්ධීන් පිළිබඳව පරීක්ෂණ ආරම්භ කළ අතර සිද්ධියට සම්බන්ධ 43 දෙනෙකු අත්අඩංගුවට ගෙන ඇති බවද සඳහන්. ජිනීවා නුවර ජගත් මානව හිමිකම් කොමිසමේ ශ්‍රී ලංකා නියෝජ්‍ය නිත්‍ය නියෝජිතවරිය ඉදිරිපත් කළ වාර්තාවේ දැක්වෙන්නේ සිද්ධි ඇති වූ ප්‍රදේශයේ සංචාරය කළ ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ඒ සම්බන්ධව අපක්ෂපාතී පරීක්ෂණයක් කර ප්‍රචණ්ඩ ක්‍රියාවලට සම්බන්ධ වූ නීතිය හමුවට ගෙන එන බවට සහතික වූ බවයි. ඊට අමතරව සිදු වූ හානි මේ වන විට තක්සේරු කරමින් පවතින බවත් ඒවා අලුත්වැඩියා කිරීම සඳහා පුනරුත්ථාපන අමාත්‍යාංශය හරහා මුදල් යොදවන බවත් එහි දැක්වෙනවා. ව්‍යවස්ථාවෙන්ම සහතික කර ඇති ආගමික නිදහස සියලු ශ්‍රී ලාංකික පුරවැසියන් භුක්ති විඳින බවත් ආගමික හෝ වාර්ගික ප්‍රජාවකට එරෙහිව සිදුවන කිසිදු ප්‍රචණ්ඩ ක්‍රියාවක් සඳහා ආණ්ඩුව සමාව නොදෙන බවත් ශ්‍රී ලංකා නියෝජ්‍ය නිත්‍ය නියෝජිතවරිය ජිනීවා මානව හිමිකම් කොමිසමට ඉදිරිපත් කළ වාර්තාවේ සඳහන්. සාමාන්‍ය සේවකයන්ටයි මන්ත්‍රීවරුන්ටයි විශ්‍රාම වැටුප හැදෙන විදිහේ වෙනසක් තියෙනවා කියලා ජනතා විමුක්ති පෙරමුණේ සමන්ත විද්‍යාරත්න මහත්මයා කියනවා. ඒ වෙනස මොකක්ද කියලා දැනගනිමු. රට වට කර බැඳත් කට වට කර බඳින්න බැරි වැට නැති කටෙන්. වඩා ජනතා හිතවාදී ආර්ථික ප්‍රතිපත්තියකට අපි යන්න ඕනේ දැන්. කවුගේ අවුරුදු 10 තුළ අපි විශාල සංවර්ධනයක් කළා දෙනවා. හැබැයි ඒක සමර ශ්‍රේෂ්ඨවල තමයි සංවර්ධනය තියෙන්නේ. හැබැයි රජයේ ආදායම බහලා යනවා. තාවමත් පිට රටින් ගෙනල්ලා කන්නේ. කිරි ටික ගේනවා නව ශ්‍රීලන්තේ, කරවල ගේනවා තායිලන්තෙන්, පරිප්පු ගේනවා ඕස්ට්‍රේලියාවෙන්. ඕස්ට්‍රේලියා සුද්ධ පරිප්පු අඩුවට දෙයිද අපිට? පරිප්පු කාපම් පුතා කියලා. එහෙම දෙන්නේ නැහැ. ජීවන වියදම අධික වෙලා
තමන්ගේ ආදායමට වැඩිය වියදම් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ තත්ත්වෙ රටේ ආර්ථිකය වැටිලා රටේ ජනතාව දැන් කතා කරනවා මේකේ වෙනසක් අවශ්‍යයි කියලා. ඉතිහාසයේ හාල් සිරුට ආණ්ඩු වෙනස් වෙන රටක්. කොහොද හාල් පිට රටින් ගන්නේ? හාල් සිරුව දෙනවා කිව්ව පක්ෂේ ඊළඟ මැතිවරණය දිනුවා. එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුවේ කුෂිකර්ම ඇමතිවරයා ගෙනාවා මේ ගොවියට විශ්‍රාම වැටුපක් දෙන්න ඕනයි කියලා. ඒ විශ්‍රාම වැටුප සම්පූර්ණයෙන්ම පහුගිය කාලේ කප්පාදු කරලා එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුව කාලේ මේ කුෂිරක්ෂණ මණ්ඩලයේ මේ දායක මුදල් භාණ්ඩාගාරයෙන් ලබා දුන්නේ. ඊට පස්සේ මේක නැවතුනේ. නැවත ලක්ෂ 10000ක් විශ්‍රාම වැටුප ගවන්න වෙන් කරා. ගොවියට විශ්‍රාම වැටුප දෙන්නේ ගොවි යගෙන් අරගෙන ගොවියටම දෙනවා රාජ්‍ය සේවකයාට දෙන්නේ වැටුපින් කොටස කපලා එයාට දෙනවා ඡන්ද දෙන එකට දෙන්නේ ඌගෙන් අරගෙන ඌට දෙනවා මන්ත්‍රීට දෙන්නේ එහාට පොඩි වෙනස් නීති හැදුවා වෙනස කොහමද අර යගෙන් අරගෙන මෙයාට දෙනවා කහ ඉරට ආ මාර්යා अंतर विश्वविद्यालय शिष्य बल मंडले हिटपु केंदुम करु संजीव बंडारेतुलो शिष्य क्रियाकारीन तिदिनेक अदपसरुए पुलिस अतरंगोट पत्तुना ओंटेलुबु चोदनाबु ये पेरादिनिय विश्वविद्यालय प्रधान आरक्षक निलधारियागे राजकारियट बाधा किरीमा तर्जने किरीमाई अतरंगोट शिष्य क्रियाकारीन महानुवर वेडबलन महेस्त्रात्वरय हमट इदिरिपत् किरीमेन अनतुरुव लबन 23 वेनिदा दक्वा आरक्षित बंधनागारगत कल बव पोलिसिय सनान कला पेरादिनी विश्वविद्यालय प्रधान आरक्षक निलधारी वरयागे राजकारियट बाधा कल बवट अंतर विश्वविद्यालय शिष्य बलमंडले हिटपु केंदुम करो संजीव भंडार महताट एरहिव पेरादिनी पोलिसियट पेमिनिल्लाक लबितुबुने पसुगिय 19 वेनिदाय संजीव भंडार महता अवसरकिन तोरव पेरादिनी विश्वविद्यालय भूमिय रदी सिटीम संबंधेन सटाहनाक लबा गेनीमट गिय अवस्थावेदी प्रधान आरक्षक निलधारी वरयाट सिसुन पिरिसाक बाधा कर ऐति बवट एम पेमिनिल्ल सिदु कर तिबुना हिटपु केंदुम करु समग अद पोलिस अत्तडंगुट पत्तु अनेक देदना उये सम सौख्य विद्या शिष्य संगमे सभापति रजित प्रसाद था महाशिष्य संगमे सभापति दिमुतु गुणसेकराय केसे वेतत अंतर विश्वविद्यालय शिष्य बल मंडले पवसान्ने पोलिसिय विसिन तम सामाजिकीन अत्तडंगुट गेनीमक सिदुनु कल बवय ओउन पोलिसियट कट उत्तर लबा दिमट गिय बव एम शिष्य बल मंडले पवसनवा मे संबंधेन अप पोलिस माध्य प्रकाशकवरयागे निमसीमा कला සාමාන්‍යයෙන් අපිට ඒ ස්ථානෙට ගිහිල්ලා ශිෂ්‍ය අත්අඩංගුවට ගන්නවට වඩා අපි පොලිසියට පැමිණීමට දැනුම් දෙනවා මොකද ශිෂ්‍යයින් විශ්වවිද්‍යාලය තුල නේවාසිකාගාරවල ඉන්නවා ඉතින් එවැනි තැන්වලට ගොස් අත්අඩංගුවට ගැනීම අපි සලකන්නේ එතරම් ආචාර සම්පන්න නොවන බව ඒ නිසා තමයි දැනුම් දීලා තියෙන්නේ ඒ අනුව උන් පැමිණියා අත්අඩංගුවටගෙන රක්ෂිත බන්ධනාගාරගත කරලා තියෙනවා वसर गणनावक सिट निसि मार्ग पद्धति नोमितिकमीन पीड़ा विंदन धरणीय पल्लिपागे जनता पीलिबंद अवधान यम किरण रतुमिनित्व विशेषांगे दैन දරණියගල මැතිවරණ බල ප්‍රදේශයට අයත් බස්නාගල මන්සන්දියේ සිට පල්ලෙබාගේ ගමහරහා දිවෙන මාර්ගයේ අද තත්වයයි මේ किलोमीटर हतक दुरकिन्युत मेम मार्गे कोटसाक मीट वसरकत पेर प्रतिसंस्करणे कर अतात किलोमीटर तुनक किसिदु प्रतिसंस्करण कटयुत्तक सिदुवी नह मे हेतुवेन ते दल्लिन सिय जीविका अवसारी करगन्ना पौल तुंसेयक पमन जीवत्वन पल्लेबागे गम्माने जनताव पत्व अत्ते दडी दुष्करतावकटाई අවුරුදු 5 ගණනක් වෙනවා මේ පාර ආරම්භිද තවමත් අවසානයක් දකින්න නැහැ අපි පුදුම දුක් දුකක් වින්ද මේ පාරට සිය ප්‍රවාහන පහසුකම් සපයා ගැනීමට ඇති මෙම බස් රථය මේ වන විට ධාවනය වන්නේද කෙටි දුරක් පමණයි මේ හේතුවෙන් කිලෝමීටර 3ක දුර ප්‍රමාණයක් ඔවුන්ට පයින් යාමට සිදුවනවා මේ නිසා නගරයේ පාසල් වලට එන දරුවන්ට සිය අධ්‍යාපනය කරගෙන යාම දැඩි ගැටලුවක් වී තිබෙනවා ඉස්කෝලේ යන්න විදියන්නේ නැහැ ළමයින්ට. වාහන අද එන එක හෙට යන්න විදියන්නේ නැහැ. ඒවා කැඩෙනවා කොච්චරවත්. මැසි දිනවලදී මෙම මාර්ගයේ පයින්වත් ගමන් කළ නොහැකි බවට මේ දර්ශන දකින ඕනෑම කෙනෙකුට වැටහෙනු ඇති. කෙසේ වෙතත් මෙම මාර්ගය සාදා දෙන බවට ප්‍රදේශයේ දේශපාලඥයින් ජනතාවට පුරුන්දු වූ වාර අනන්තයි. ඒත් තවමත් ජනතාවගේ බලාපොරොත්තු සඵල කිරීමට ඔවුන් සමත්ව නැහැ.
දේශපාලඥය ඇවිල්ලා බොරුවට ඇවිල්ලා අවුරුද්දෙන් කරනවා මාසෙන් කරනවා දෙකෙන් කරනවා කියලා කියලා තාම ඉතින් කවදාවත් කරේ නැහැ. බබෙක් හම් වෙන්නේ අම්මා කෙනෙකුට යන්න බෑ. මගදී හම් වෙනා බබාලා. එමෙති එමෙති වරුත් මේ පාරේ යනවා. ඉතින් අපි කාට කියන්නද මේ කාට අපිට කියන්න කෙනෙක් නැහැ මහත්තයෝ. මේ හරිම දුකයි. දරණියගල පල්ලි භාගයේ මාර්ගය සකස් කරන්නේ කවදාද? රතු මිනිත්තුව අවධානයෙන්. රතු මිනිත්තුව SRN 2009 වසරේ යුද්ධයේ නිමවීමෙන් පසු ලක්ෂ 5කට ආසන්න අවතැන් වූවන් නැවත සමාජගත කිරීම සඳහා ශ්‍රී ලංකාව ගෙන ඇති පියවර එක්සත් ජාතීන්ගේ සරණාගත කොමිසමේ පැසසුමට ලක්ව තිබෙනවා. එම කොමිසම පෙන්වා දෙන්නේ ශ්‍රී ලංකාව කලාපයට පූර්වාදර්ශයක් සපයා ඇති බවයි. දැන් තවත් පුවත් සමගින් රටවටා හිරු. රටවටා හිරු. ලංකා කම්කරු කොංග්‍රසයේ මහලේකම් අමාත්‍ය ආරුමුගම් තොණ්ඩමන් මහතා විසින් පසුගිය 13 වෙනිදා කොටගල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීවරයෙකුට බැනවැදුණු බව කියන සිද්ධිය මුල් කරගෙනමින් නූර්ලි දිස්ත්‍රික්කයේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් ආරම්භ කළ වැඩපරිචුණය ලබන සතුදා අවසන් කිරීමට තීරණය කළ බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. නූර්ලි දිස්ත්‍රික්කයේ සේවය කරන සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ ආරක්ෂාව රජය මගින් ලබා දෙන බවට පොරොන්දුවක් මත හා ගැබිනි කාන්තාවන්ට මව්වරුන්ට පැන නැගී ඇති අසිරුතා හේතු කොටගෙන මෙම තීරණයට එළඹියත් කොටගල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය පමණක් තවදුරටත් වසා තිබෙන බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. නොවුඩ් වෙන්ච වතුයායේ තේදළු නෙළමින් සිටි වතුකම් කරුවන් පිරිසකට අද පෙරරුවේ බඹර ප්‍රහාරයක් එල්ලවීමෙන් 20 දෙනෙකු දික්වේ රෝහලට ඇතුළත් කර ඇති අතර ඉන් 7 දෙනෙකුගේ තත්ත්වය බරපතල බව රෝහල් ආරංචි මාර්ග පවසනවා. ඊයේ රාත්‍රියේ පෙරාදෙණිය ගන්නරුව ප්‍රදේශයේ කහිරක් මතදී සිදු වූ අනතුරකින් ටීජේ සුමතිපාල නැමැති 52 වැනි සිවුදරුපියෙක් මියගොස් තිබෙනවා. ගොඩකවල නගරයේ ඊයේ දිනේ එකබද්ද ඩෙංගු මර්ධනය කිරීමේ වැඩසටහනක් ක්‍රියාත්මක වූ අතර එෙහිදී ඩෙංගු කීටයන් බෝවන ලෙස පරිසරය අපවිත්‍රව තබාගත් නිවසියන් සඳහා එම අවස්ථාවේදීම නඩු පැවරීමේ කටයුතු සිදු කරනු ලැබුවා. පුත්තලම තල්ලඩිය හස්තිරාජාපුර ප්‍රදේශයේ නිවසකට ඊයේ රාත්‍රියේ වනාලියක පහර දීම හේතුවෙන් එම නිවසේ සිටි පුද්ගලයන් දෙදෙනෙක් පුත්තලම මූලික රෝහලට ඇතුළත් කෙරුණා. තල්ලඩිය ප්‍රදේශවාසීන් පවසන්නේ වනාලි තර්ජන හේතුවෙන් තමන්ට විශාල ලෙස පීඩා සිදු වන බවයි. ඇත්තටම අපිට මේ අලි කරදරේ හින්දා රෑකට පානකට එළියකට පහලියකට බෑ ගන්න බෑ. ඒ ඔක්කොම කටයුතු අපි ගේ ඇතුළේ තමයි කරන්නේ. බාල්දියක් හරි මුට්ටියක් හරි අපි ඇතුළට හැන්දෑව 6න් පස්සේ ගිහින් තියාගන්න. ටොයිලට් එකටවත් යන්න බෑ. ඒ සේරම ගේ ඇතුළේ තමයි කරන්නේ. ඉස්කෝලේ යන්න බෑ පාන්දරින් අලි පාරේ ඉන්නවා. ඉතින් අපි හැරලා ආපුවාම ඉතින් දවල්ලා තමයි යන්න තියෙන්නේ. රටවටා හිරෝ හිරු රාත්‍රි 7න් දැන් අපි විමසා බලන්නේ විදෙස් තොරතුරු. සුන්නි සටන් කාමීන් සහ ඉරාක හමුදා අතර සිරියානු දේශ සීමාව ආසන්නයේදී ඇති වූ ගැටුම් වලින් ඉරාක සෙබළුන් 30 දෙනෙකු පමණ මියගොස් ඇතැයි වාර්තා වනවා. එම දේශ සීමාව අසල පිහිටි ආරක්ෂක මුරපලේ සහ ගොඩනැගිලිවල බලයද මේවන විට ඇත්තේ සටන් කාමීන් සතුවයි. ඒ පිළිබඳව තොරතුරු සහ තවත් පුවත් සමගින් දැන් ලොව වටා හිරු. සුන්නි මුස්ලිම් කැරලිකරුවන් හා එක්ව රජයේ හමුදා සමග සටන් වදින ISIL ත්‍රස්තවාදීන් මේ වන විට ඉරාකයේ ප්‍රධාන නගර රැසක බලයාත් කරගෙන තිබෙනවා. එරට ප්‍රධාන තෙල් පිරිපහදුව පිහිටි බයිජි නගරයේද පාලනය කරන සටන්කාමීන්ට නායකත්වය සපයන අබුබාකර් අල් බැග්ඩාඩ්ගේ අරමුණ වී ඇත්තේ කෙසේ හෝ බැග්ඩාඩ් අගනුවර ආක්‍රමණය කිරීමයි. මේ අතර එරට ප්‍රධාන ආගමික නායකයෙකු වන මොක්තාදා අල් සදාර්ගේ අනුගාමිකයන් දහස් ගණනක් අද බැග්ඩාඩ් අගනුවරට රැස් වුණා. ඒ එරට රජයේ හමුදා සහ ෂියා සටන්කාමීන් සමග එක්ව සුන්නි සටන්කාමීන් මර්ධනය කිරීමේ මෙහෙයුමට සහාය වීම සඳහායි. චීනයේ ෂින්ජියාන් ප්‍රාන්තයේ පොලිස් ස්ථානයකට පහර දීමට පැමිණි 13 දෙනෙකුගෙන් සමන්විත සන්නද්ධ පිරිසකට ප්‍රතිප්‍රහාර එල්ල කර ඝාතනය කිරීමට පොලිස් නිලධාරීන් සමත් වී තිබෙනවා. එරට වාර්තා පැවසුවේ පොලිස් ස්ථානයට කඩාවැදුණු සන්නද්ධ පිරිස එල්ල කළ බෝම්බයකින් පොලිස් නිලධාරීන් 3 දෙනෙකු සුළු තුවාල ලැබූ බවයි. පසුගිය කාලය තුළ එම ප්‍රාන්තයේ ත්‍රස්ත ක්‍රියාවල නිරත වූ මුස්ලිම් අන්තවාදී කණ්ඩායම මෙම ප්‍රහාරයටද වගකිව යුතු බවට චීන රජය චෝදනා කරනවා. සාරංග පතිරණ සූදානම් ස්පෝර්ට්ස් කෝණ ගෙනෙන්නට. ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර දෙවන ටෙස්ට් තරගයේ දෙවන දිනය අදයි මේ තරගය පැවැත්වෙන්නේ එංගලන්තයේ ලීඩ්ස් හෙඩින්ලී ක්‍රීඩාංගණයේදී. අද දිනේට තරගය ආරම්භ කරන විට එංගලන්ත කණ්ඩායම පළමුවෙනිමට කිසිවෙකු නොදෙවි ලකුණු 36ක් ලබා සිටියා. දිනේ පළමු කඩුලෙ බිඳ වැටෙන විට එංගලන්ත ලකුණු පූර්ව සටහන් වුණේ ලකුණු 49ක් ලෙසින්.
නායක ඇලිස්ටියා කුක් ලොක් මුදා හතකට දවා ගන්නට ධම්මික ප්‍රසාද් සමත් වුණා. අනතුරුව සෑම් රොබ්සන් සමගින් පිටියේ කුණු ගැරි බැලන්ස් එංගලන්ත කණ්ඩායම ප්‍රබල තත්වයකට ගෙනාවේ ශතක සබන්තාවක් ගොඩනගමින් රොබ්සන් අද තම මංගල ටෙස්ට් අර්ධශතකය වාර්තා කරන්නට සමත් වුණා. පසුගිය තරගයේදී ශතකයක් රැස් කළ ගැරි බැලන්ස්ද නැවතත් ලකුණු අතරට පිවිසුනේ තවත් අර්ධශතකයක් සමගින්. එංගලන්ත කණ්ඩායම මේ වන විට සිය පළමු ඉනිම සඳහා එක් අඩුවක් දැවී ලකුණු 167ක් ලබා සිටිනවා. Got it through this time, Robson. Tried that. Oh, well driven again. Better shot this time from Robson. In complete control. 50 for Sam Robson. Well played. වසර 24කට පසු ලෝක කුසලාන පාපන්දු තරඟාවලියක අවසන් කණ්ඩායම් 16 අතරට සුසුකම් ලබන්නට කොස්ටා රිකා කණ්ඩායම යෙ සමත් වුණා. ඒ ප්‍රබල ඉතාලි කණ්ඩායම පරාජය කරමින් කොස්ටා රිකා කණ්ඩායමේ මේ ජයග්‍රහණය සමග එංගලන්තයට තරඟාවලියෙන් ඉවත් වීමට සිදුවීම විශේෂත්වයක්. අපි දැන් සූදානම් ලෝක කුසලාන පාපන්දු තරඟාවලියේ ඊයේ පැවති තරඟවල තොරතුරු ඔබ වෙත ගෙනෙන්නට. ඉතාලිය සහ කොස්ටා රිකාව තරඟ වැදුනේ ඩී කාණ්ඩේ යටතේ. තරඟයේ මුල සිටම ප්‍රබල ඉතාලි කණ්ඩායමට විශාල අභියෝගයක් එල්ල කරන්නට මෙවර තරඟාවලියේ පෙරලිකාර කණ්ඩායමක් වූ කොස්ටා රිකා ක්‍රීඩකයන් සමත් වුණා. 43 මිනිත්තුවේදී ඔවුන්ට හිමි වූ දනුවම් පහරක් නොලැබී ගියේ දුර්වල විනිසුරු තීරණයක් හේතුවෙන්. කෙසේ වෙතත් ඉන් සුළු වේලාවකට පසු කොස්ටා රිකා කණ්ඩායම වෙනුවෙන් ගෝලයක් වාර්තා කිරීමට බ්‍රයන් රොයිස් සමත් වුණා. එසමගින් තරඟයේ පළමු අර්ධය අවසන් වුණේ ගෝලයකට බිඳුවක් ලෙසින්. තරඟයේ දෙවන අර්ධය තුල ගෝල රැස් කිරීමට කණ්ඩායම් දෙකටම හැකි වුණේ නැහැ. මේ අනුව ගෝලයකට බිඳුවක් ලෙස තරඟයේ ජයගෙන අවසන් කණ්ඩායම් 14 පිවිසෙනට කොස්ටා රිකා කණ්ඩායමට හැකි වුණා. මේ තරඟයේ ප්‍රතිඵලයට අනුව එංගලන්තයේ තරඟාවලියෙන් ඉවත් වුණ අතර ඩී කාණ්ඩේ අවසන් කණ්ඩායම් 14 සුසුකම් ලබන අනෙක් කණ්ඩායම ඉතාලිය සහ උරුගුවේ අතර තරඟයේදී තීරණය වනු ඇත. ප්‍රංශය සහ ස්විට්සර්ලන්තයේ ඊ කාණ්ඩේ යටතේ තරඟ වැදුණා. ප්‍රබල ප්‍රංශ කණ්ඩායම මුල සිටම තරඟයේ ග්‍රහණය සියතට ගත්තේ 17 සහ 18 මිනිත්තුවලදී ගෝල දෙකක් වාර්තා කරමින්. ඔලිවර් ජිරෝඩ් සහ බ්ලේස් මට්සුයිඩි මේ ගෝල දෙකට හිමිකම් කීවා. මැතිව් වෙල්බුවෙනා තරඟයේ 41 මිනිත්තුවේදී ප්‍රංශය වෙනුවෙන් 3 ගෝලයක් වාර්තා කළේ චිත්සලන්තයේ ජයග්‍රහණ බලාපොරොත්තු තවත් දුර්වල කරමින්. දෙවන අර්ධයේ 67 මිනිත්තුවේදී කරීම් බෙන්සෙමා වාර්තා කළ ගෝලයත් 73 මිනිත්තුවේදී මූසා සිසෝකෝ වාර්තා කළ ගෝලයත් සමග ප්‍රංශය ගෝල පහට බිඳුවක් ලෙස ප්‍රබල තත්වයකට පත් වුණා. අවසන් මිනිත්තු කිහිපය තුළ චිත්සලන්තයේ ගෝල දෙකක් වාර්තා කළත් ප්‍රංශය ජයග්‍රහණය වළක්වන්නට ඒ ප්‍රමාණවත් වූයේ නැහැ. මේ අනුව තරඟයේ අවසන් ලකුණු තත්වයේ දක්ුණේ ගෝල 5-2ක් ලෙසින්. ඊකාණ්ඩේ තවත් තරඟයක් පැවැත්වුණා හොන්ඩියුරාස් සහ ඉක්වඩෝරේ අතර. තරඟාවලියේ තව දුරටත් රැඳී සිටීමට නම් ඉක්වඩෝරේට මේ තරඟයේ ජය ගැනීම අනිවාර්ය වී තිබුණා. කෙසේ වෙතත් 31 මිනිත්තුවේදී හොන්ඩියුරාස් ක්‍රීඩක කොස්ලි ගෝලයක් වාර්තා කළේ තම කණ්ඩායම ගෝලයකට බිඳුවක් ලෙස පෙරමුණට ගෙනෙමින්. මිනිත්තු කිහිපයක් තුළ ඉක්වඩෝරේ නැවතත් සටනට අවතීර්ණ කළ එනර් වැලෙන්සියා තම කණ්ඩායමේ පළමු ගෝලය වාර්තා කළා. මේ අනුව තරඟයේ පළමු අර්ධය අවසන් වුණේ ගෝලයකට එකක් ලෙස කණ්ඩායම් දෙකම සමතත්වයේ සිටියදී. දෙවන අර්ධයේ 65 මිනිත්තුවේදී නැවතත් ක්‍රියාත්මක වූ වැලෙන්සියා ඉක්වඩෝරේ වෙනුවෙන් ජයග්‍රාහී ගෝලය වාර්තා කළා. මේ අනුව තරඟයේ අවසන් වුණේ ගෝල 2-1 ලෙස ඉක්වඩෝරේට ජය හිමි කර දෙමින්. Hero Sports Corner. ඒ සමගින් හිරු ප්‍රවෘත්ති තුළින් දැනට අපි සමු ගන්නවා. පැත්තක් නැතුව ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් තහවුරු කරගන්නට ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. අපි යලි හමු යමු රාත්‍රී 9:30ට. අයබෝවන්.